ගොඩක් කට්ටිය මගෙන් කතා කරලා අහනවා මහරගම පාන්දර පොළ කීයට පටන් ගන්නෙ, කීයටද ඉවර වෙන්නේ, ඒ විස්තර. පටන් ගන්න සාමාන්‍යයෙන් උදේ පාන්දර 3ට අවසන් වෙනවා උදේ පාන්දර 8ට. ඊට පස්සේ කතා කරලා කට්ටිය ඇහුවා දවල්ට ගන්න පුළුවන් තැනක් තියෙනවද අපේ ඇඳුම්? දවල්ට ගන්න ක්‍රමයක් නැහැ. මොකද අපි වෙළඳ මහත්තුරු ගොඩාක් ඉන්නේ උදේ පාන්දර පොළ විතරයි. ඒක පාන්දර තියෙන පොළක්. දවල්ට ගන්නවා නම් අපේ WhatsApp number එක 071 912 46 68ට WhatsApp message එකක් දාලා ඔයාලට ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් සමහර අය මැසේජ් කරලා තිබ්බ ඇයි උදේ පාන්දර පොළ උදේ 8ට අස් කරන්න කියලා. ඇත්තට මේක මහරගම නගරය මැද තියෙන පොළක් නේ. ඉතින් ඒක රජයේ නීතිමය තත්ත්වයත් එක්ක පොලිසියේ ඒ තියෙන නීතිමය රාමුවත් එක්ක තමයි අපිට උදේ 8 වෙද්දි අස් කරන්න කියලා තියෙන්නේ. ඒ නිසා තමයි අස් කරන්නේ. මම මේක දාන්නේ දුර පළාත් වල ඉඳන් එන අය මේ ගැන දන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මම මෙහෙම වීඩියෝ එකක් දැම්මේ. මේ තියෙන්නේ අපේ පාන්දර පොළ අපි අස් කරන වෙලාව වීඩියෝ එක ස්පීඩ් දාලා තියෙන්නේ. මොකද අපි පොළේ බඩු දාලා ඇඳුම් දාලා ආපහු ඇඳුම් ගෙදර අරගෙන යනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අස් කරලා අරගෙන යන්නේ. ඒ නිසා ඔයාලා එන අය උදේ පාන්දර එන්න ඕන මහරගමට..